Hi guys, welcome back to Tharaya official YouTube channel. එහෙනම් කොල්ලනේ අද අපි යමු ලස්සන ගම්මානයක් බලන්න. එහෙනම් වීඩියෝ එක සෙට් වෙමු. හරි ළමයි, ඔයාලා මම මේ ලකුණු කරන S අකුරෙන් පටන් ගන්න සිටි එකයි C අකුරෙන් පටන් ගන්න සිටි එකයි ඒ සිටි දෙක මාක් කරගන්න. ඊට පස්සේ අප ගෝදියා යන් ඔතනින් වමට දාන්න, වමට දාලා කෙලින්ම යන්. ඊට පස්සේ ඔතනින් වමට දාන්න. වීඩියෝ එක දික් වෙන හින්දා වීඩියෝ එක මං පොඩ්ඩක් ස්පීඩ් කරලා තියෙන්නේ. හින්දා වැඩි ගණන් ගන්න එපා. චූටි දුරක් යන්න තියෙන්නේ. ඔතනින් අපි දාන්න කෙලින්ම දකුණට. මේකේ පළවෙනි මැප් එක අපි ඉවර කරන්න ඕනේ. මං කෙලින්ම ඔහොම යන්, යන්, යන්. ඔන්න පළවෙනි මැප් එක ඉවරයි. ඔන්න දෙවෙනි මැප් එකෙන් යන්නේ. දෙවෙනි මැප් එකේ ටික දුරක් යන් ඔහොම. දෙවෙනි මැප් එකේ ඔහොම යනකොට අපිට ඉස්සරහින් හම්බෙන්න තැනක් හම්බ වෙනවා. තව චුට්ටි දුරකින් හම්බෙයි. ඔය ඉස්සරහින් හම්බෙන්නේ එතනින් වමට දාන්න ඕන, හරිද? මෙන්න මෙතනින් වමට දානවාම වමට හරවලා ගන්න. ඔන්න ඔතනින් තියෙනනේ ඔය මැප් එකේ පේන්නේ ගියක් අන්න දෙතයි ඒ අපි ඔය කියන ගම්මානේ තියෙන. ඔන්න පේනවා ගම්මානේ. මම ලස්සන ගම්මානයක්. අඳුමින් පවතින ලස්සන ගම්මානයක්. ඈත අපි ඇතුළට දාලා බලමු. හරි, ඔය තියෙන්නේ ගම්මානේ. එනවනේ ගෙවල් හදමින් පවතිනවා. නිකන් උදා ගම්මානයක්. සජිත් ප්‍රේමදාස මහත්තයා ඉන්නේ උදා ගම්මානයක් වගේ පොඩියට හදමින් පවතිනවා. මේකත් ඉතින් ලස්සන පොට්ටයක්. ඇවිල්ලා බලන්න කොහොමද කියලා. කොහොමද? ඔයාලා දැන් දන්න දැන් මට කියන්න, මං එන්නම් ඒ වගේ. එහෙනම් ගයිස්, තවත් වීඩියෝ එකක් හම්බෙමු. ජය වේවා.